දවසක් ඒවා යාළුවෝ සියලු දෙනා මම අද කියලා දෙන්න යන්නේ ෆෝන් එකෙන් කොහොමද ලේසියෙන්ම YouTube thumbnail එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මම ඒකට යොදා ගන්නවා මේ InShot කියන app එක. අපි මුලින් මේක මේ විදිහට ඕපන් කරගමු. ඊට පස්සේ මෙතන ෆොටෝ කියන තැනට යන්න. ගිහින් ඔයාලා කැමති ඉමේජ් එකක් තෝරගන්න. ඒ කියන්නේ ඔයාලා ඩවුන්ලෝඩ් කරලා තියෙන ලස්සන බෑග්ග්‍රවුන්ඩ් එකක් තියෙන ඉමේජ් එක තෝරගන්න. මම ඒකට මෙතන මේ රතු පාට බෑග්ග්‍රවුන්ඩ් එකේ තියෙන ඉමේජ් එක තෝරගන්න. ඊළඟට මෙතන තියෙන canvas කියන එක ක්ලික් කරලා මෙතන 16.9 කියන අනුපාතයේ තියෙන ෆ්‍රේම් එක තෝරගන්න. ඒක තමයි YouTube thumbnail වලට සෙට් වෙන මේ ෆ්‍රේම් එක. ඊළඟට මෙතනින් canvas එක ෆ්‍රේම් එක මේ විදිහට ඇඩ්ජස්ට් කරගන්න. ඊළඟට මෙතන ටෙක්ස්ට් කියන තැනට ගිහිල්ලා ඔයාලා ඒ thumbnail එකට දාන word එක මේ විදිහට ටයිප් කරගන්න. ඊළඟට ටයිප් කරගත්ත වර්ඩ් ටික මේ විදිහට කලර්ෆුල් විදිහට හදාගන්න ඔයාලට කැමති විදිහට. ඊළඟට මම ස්ටිකර් කියන තැනට ගිහිල්ලා ලස්සන ස්ටිකර් වගේ දාගන්න පුළුවන්. කැමති විදිහට දාගන්න පුළුවන්. මේ විදිහට දැන් ස්ටිකර් ඇඩ් කරගන්නවා. ඇඩ් කරගෙන මෙතන තියෙන හරි ලකුණ ඔබන්න. ඊළඟට මෙතන save කියන බටන් එක ප්‍රෙස් කරන්න. දැන් ඔයාලගේ වීඩියෝ එක මේ ඉමේජ් එක save වෙලා තියෙනවා දකින්න ඇති. ඉතින් ඔයාලට තේරෙන්නේ නැති ලේසියෙන්ම කොහොමද InShot app එක භාවිතා කරලා ලේසියෙන්ම YouTube thumbnail එකක් හදාගන්න ඇති. ඉතින් යාළුවනේ මේ විදිහට ඉක්මනට ලේසියෙන්ම ඔයාලට හදාගන්න පුළුවන් InShot app එක භාවිතා කරලා ෆෝන් එකෙන්ම.